හරි එහෙනම් අපි දැන් constraints ටික දාගෙන ඉමු අපේ tables ටිකට. මුලින්ම අපිට client 5 කියන table එක තියෙනවා. ඒ කියන්නේ client table එක. ඒකට අපි primary key එක set කරන්න ඕන. මෙතන address එකෙන් පස්සේ අපිට පුළුවන් මේ විදිහට constraint අහලා client 5 underscore pk space primary space key ඊට පස්සේ වරහන් ඇතුලේ දෙන්න ඕනේ මෙන්න මේ client name එක තමයි primary key එක. ඒතකොට මෙතන එන්නේ CL no. හරි. ඒකේ constraint එක හදාගත්තා. ඊට පස්සේ stock එකට දෙන්න ඕනේ. stock එකේදී මේ earnings per share එකට පස්සේ අපි දාගමු අපේ primary key එක වෙන්නේ company කියන එක. හරි. මෙතන ඔයාලට පේනවා underline කරලා තියෙනවා primary keys. හරි. එතකොට company එක අපි මේ විදිහට දාගමු. constraint stock 5 pk primary key මේක ඇතුළට එනවා company. හරි. ඊට පස්සේ trading කියන table එක. trading කියන table එකේ මෙතන company එකයි exchange එකයි දෙකම අපිට ඇවිල්ලා primary key විදිහට ගන්න වෙනවා. එතකොට මේක එකක් foreign key එකක් වෙනවා. හරි. අපි ඒක හදාගමු. මෙතන trading එකේ exchange එකට යටින් අපිට පුළුවන් constraint හරි trading 5 pk primary key එකක් එනවා company අනිත් එක එනවා exchange. හරි. ඒ වගේම දැන් අපි foreign key එක ලියමු. foreign key එක ලියන්නේ constraint trading 5 underscore fk foreign key. එතකොට foreign key එක වෙන්නේ මේ company කියන එක. මොකද stock table එකෙන් අපි company කියන එක තමයි ගන්න. හරි. එතකොට foreign key එක වෙන්නේ company කියන එක. අපි ඒ company එක ගන්නෙ කොහෙන්ද කියන එක අපි දෙන්නේ මෙන්න මේ references යටතේ. stock 5. හරි. ඊට පස්සේ purchase කියන එක. purchase කියන එකේ client number company ඒ වගේම purchase date එහෙමත් නැත්නම් එතන තියෙන p date එක ඔක්කොම primary key විදිහට ගන්න වෙනවා. හරි. අපි එන constraint එක ලියා ගමු. constraint purchase 5 pk primary key. තොර එනවා client number company p date. එතකොට මේකේ ඇවිල්ලා foreign keys දෙකක් තියෙනවා. එකක් client number එක අනිත් එක company එක. හරි. එතකොට constraint purchase 5 fk එතන foreign key. මෙතන මේ underscore එක type වෙලා ඒක මකා ගන්න. මෙතන space එන්න ඕනේ. හරි. foreign key. එතන foreign key එක මොකද්ද? මේක දෙකක් තියෙනවා. අපි මුලින්ම එකක් තියමු. ඒක තමයි client number එක. හරි. CLNO මේක
ඒ වගේ මේක රිෆරන්සස් වෙන්නේ රිෆරන්සස් කියන්නේ අපි ඒක ගන්න ටේබල් එක රිෆරන්සස් වෙන්නේ අපේ ක්ලයන්ට් මේ 5 කියන ටේබල් එක client 5 හරි දැන් අපි constraint purchase 5 fk2 foreign key එක company references stock මෙන්න මේ stock එකේ company එක තමයි ගන්න. ඒතකොට stock 5 හරි අපි දැන් tables ටික හදාගෙන ඉවරයි. අපි දැන් ඒ ටික database එකට දාගෙන ඉමු. මෙන්න මේ විදිහට හදාගන්න. හරි අපි දැන් පුළුවන් මුලින්ම client 5 table එක මේ විදිහට select කරගෙන copy කරලා අපේ terminal එකේ අපි SQL එක open කරගෙන ඉන්නවා. එතනට මේ විදිහට paste කරන්න. හරි. ඊට පස්සේ පුළුවන් මේ slash එකෙන් පස්සේ cursor එක මෙතන ගෙනල්ලා enter බලන්න. හරි. table created කියලා වැටෙනවා. ඒ වගේම අපිට පුළුවන් ඊට පස්සේ අපි client 5 එක හදුවා. දැන් අපි stock 5 කියන එක හදමු. මේක තව ස්පේස් එකක් මකලා මේ විදිහට උඩට ගන්න. හරි. එහෙනම් දැන් stock 5 එක හදමු. paste enter. හරි. එතකොට අපේ client table එකේ stock table එක create වෙලා තියෙන්නේ. අපි දැන් trading table එක create කරගමු. copy trading table එකේ මුකුත් වැරද්දක් නැහැ නේද? constraint trading 5pk primary key company exchange references stock. හරි. terminal එකට ගියා. එතන ගියා paste කළා. හරි. enter. එතන වැරද්දක් තියෙනවා අපි බලමු ගිහින්. හරි මෙතන ස්පෙලිං මිස්ටේක් එකක් තමයි වෙලා තියෙන්නේ. අපි බලමු ඒක හදලා හරියයිද කියලා. F4 මෙතන REIGN. හරි අපි දැන් මේක copy කරලා හරි stock එකේ client එක හදලා තියෙන්නේ. stock එක හරි client එක හරි දැන් trading එක තමයි තියෙන්නේ. අපි බලමු paste කරලා. හරි table එක හැදුනා. foreign key එක අනිත් ඒවාගෙත් එහෙමද FOREIGN. එවෙනම් හරි අපි දැන් trading table එක හැදුවා. එතකොට අපිට දැන් ඉතුරු purchase table එක හදන්න. හරි. ඒක දැන් අපි database එකට දාමු. copy කරලා එතනින් paste කළා මේ විදිහට. හරි. create table purchase 5 client number company p date quantity price constraint purchase primary key foreign key. හරි. ඒ table එකත් හැදිලා ඉවරයි. හරි මං ඊළඟ වීඩියෝස් වලින් කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ table එක refer කරලා අපිට අවශ්‍ය විදිහට values දාගන්නේ. ඊට පස්සේ අපි ඒවෙන් query කර advanced විදි බලමු. ඊට පස්සේ මං කියලා දෙන්නම් කොහොමද අපි object oriented concepts Oracle database එකට අරන් එන්නේ කියන එක. හරි ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.